හොඳයි 7 වසරේ දරුවොත් එක්ක අපි අද දවසේ තවත් මාතෘකාවකින් මුණ ගැහෙන්න හදන්නේ. ඒ මාතෘකාව තමයි පුෂ්ප විවිධත්වය කියන මාතෘකාව. ඒතර බලමු අපි පුෂ්පයක් කියන්නේ මොකක්ද කියලා. පුෂ්පය කියලා කියන්නේ කිසියම් ශාකයක තිබෙන නව ශාක ඇති කිරීමට දායක වන බීජ නිර්මාණය කරන ශාක ව්‍යුහය. වෙන විදිහකින් කියනවා නම් අපි නව ජීවීන් බිහි කිරීමට කියනවානේ ප්‍රජනනය කියලා. ඒතර ශාකයක තියෙන ප්‍රජනක ව්‍යුහය තමයි මේ පුෂ්පය කියලා කියන්නේ. ඉතින් පුෂ්පයක් ගත්තාම මේ පුෂ්පයේ තියෙනවා ප්‍රධාන කොටස් දෙකක් තියෙනවා. එකක් තමයි ස්ත්‍රීලිංගික ඒකකය, අනිත් එක තියෙනවා මොනවාද? පුරුෂ ලිංගික ඒකකය. ස්ත්‍රීලිංගික ඒකකය සහ පුරුෂ ලිංගික ඒකකයේ විදියට මේකේ කොටස් දෙකක් තියෙනවා. කොටස් දෙකක් අන්තර්ගතයි. ඉතින් සමහර මල් ගත්තාම ඒගොල්ලොන්ගේ එක කොටසයි තියෙන්නේ ස්ත්‍රී ලිංග කොටස විතරයි. එහෙම නැත්නම් තියෙන්නේ මොනවාද? පුරුෂ ලිංග කොටස විතරයි. එතකොට ඒ එක ලිංගයක් විතරක් තියෙන පුෂ්ප අපි හඳුන්වනවා ඒක ලිංග පුෂ්ප කියලා. පුරුෂ ලිංගික ඒකකයත් ස්ත්‍රී ලිංගික ඒකකයත් කියන දෙකම එකම පුෂ්පයේ තියෙනවා නම් එයාලා අපි හඳුන්වනවා කවුරු කියලාද? ද්විලිංගික පුෂ්ප කියලා කියනවා. එයාලට අපි කියනවා ද්විලිංගික පුෂ්ප කියලා. හොඳයි. එමුනා වුණ අපි පුෂ්පය කියන්නේ මොකක්ද කියලා දන්නවා. හොඳයි. ඔය අපි දකින්නේ ඔය අපි ඉස්සෙල්ලා කතා කරපු ඒකලිංගික පුෂ්පයක්. ඒකේ මේ පැත්තේ තියෙනවා මොනවද තියෙන්නේ? මෙන්න මේ පුෂ්පය මේක තමයි කවුද? පුරුෂ ලිංග ඒකකයේ සහිත පුෂ්පය. මෙයා තමයි ස්ත්‍රී ලිංග ඒකකයේ සහිත පුෂ්පය. ඒතර පුරුෂ ලිංගික ඒකකයේ සහිත පුෂ්පය මෙන්න මේ කොටස තමයි පුරුෂ ලිංගය. ඔයාලට පේනවා මම මේ තලයේ කරකවන තැන. මේ කොටසට අපි කියනවා සූත්‍රිකාව කියලා. මේ කොටසට අපි කියනවා පරාගදානිය. දැන් මේ තියෙන ස්ත්‍රී ලිංග පුෂ්පය ඒකේ මෙන්න මේ කොටස පොඩි ගෙඩියක් වගේ තියෙන කොටස ඒක තමයි ඩිම්බ කෝෂය කියන එක. ඔයගොල්ලෝ 6 පන්තියේ කතා කරනවා, පුංචි පන්ති 4 5 කතා කරලා තියෙනවා ඩිම්බ කෝෂය. ඊළඟට මෙතන තියෙනවා මේ කීලය කියනකොට මේ මල එච්චර පැහැදිලි නෑ. ඊගාට මේ තියෙන මොනවාද? ඒ තියෙන කලංකය කියන කොටස. තොරණ එමනම් මේ තියෙන්නේ ඒකලිංග පුෂ්ප දෙකක්. එකේ එකම ශාකේ මෙයා පුරුෂ ලිංග ඒකකය. මෙයා කවුද? එයා ස්ත්‍රී ලිංග ඒකකය. මෙයා ස්ත්‍රී ලිංග ඒකකය. එම්නම් උන්න කාරණාව හරි. ඊගාට බලමු මේකෙම ඉන්නවා කවුද? ද්විලිංග පුෂ්ප ඉන්නවා. බලමු ද්විලිංග පුෂ්පයකත් ස්වභාවය කොහොමද? හොඳයි. ඔයි පේන්න තියෙන්නේ මොනවාද? ඔයි පේන්න තියෙන්නේ ද්විලිංග පුෂ්පයක්. ඒකේ මෙන්න මේ කොටස තමයි මේක කලංකය, මේ කීලය, මේක ඩිම්බ කෝෂය. මේ තියෙන්නේ පරාගදානිය, මේ තියෙන්නේ සූත්‍රිකාව. ඒතර මේ තියෙන්නේ පුරුෂ ලිංගික ඒකකය. මේ තියෙන්නේ මොනවාද? මේ තියෙන්නේ ස්ත්‍රී ලිංග ඒකකය තියෙනවා. එනකොට පුෂ්පය කියන්නේ මොකද්ද? යම් ශාකයක තිබෙන ප්‍රජනක ව්‍යුහය තමයි අපි පුෂ්පය මේ කියලා කියන්නේ. ඒතර පුෂ්පය තියෙනවා එයාගේ ලිංගික ඒකකයේ ස්වභාවය අනුව, පවතින ලිංගික ඒකකයේ ස්වභාවය අනුව මෙයාලා ප්‍රධාන ආකාර දෙකක් ගන්නවා. එයින් එක ආකාරයක් තමයි මොනවාද? ඒකලිංගික පුෂ්ප. අනිත් ආකාරය තියෙනවා මොනවාද? අනිත් ආකාරය තමයි ද්විලිංගික පුෂ්ප. ඒකලිංගික පුෂ්පයක් අරගත්තාම ඒ ඒකලිංගික පුෂ්පයේ තියෙන්නේ
එක්කෝ ස්ත්‍රීලිංගික ඒකකයේ විතරයි එහෙම නැත්නම් පුරුෂලිංගික ඒකකයේ විතරයි තියෙන්නේ. ඒ පුෂ්පයක් ගත්තා. ඒකලිංගික පුෂ්ප. ඊගාවට ද්විලිංගික පුෂ්ප අරගත්තාම ඒ ද්විලිංගික පුෂ්පයේ තියෙන්නේ මොනවාද? එක්කෝ ඒකේ මුදලා තියෙන්නේ ආන්න තියෙනවා මේ පුෂ්පේ කොටස් දෙකම තියෙනවා මොනවාද උඩ යායා මේ ස්ත්‍රීලිංගික ඒකකයක් තියෙනවා පුරුෂලිංගික ඒකකයක් තියෙනවා දෙකම කම්මාලයේ තියෙනවා නම් එයාලා අපි කියන්නේ කවුද කියලාද ද්විලිංගික පුෂ්ප කියලා. හොඳයි එහෙනම් අපි ඒ කොටස දන්නවා. මම අපි මාතෘකාව ලියනවා පුෂ්ප විවිධත්වය දීලා තියෙන දැනට මම ලියන්න ඒක යටතේ කිසියම් පුෂ්පයක පවතින කිසියම් ශාකයක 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 පවතින ප්‍රජනක ව්‍යුහය හෙවත් ප්‍රජනක ව්‍යුහය හෙවත් නව ජීවීන් නිර්මාණයට අදාළ වන නව ශාක කියන්නේ නව ජීවීන් කියනට වඩා නව ශාක ප්‍රතික්‍රියීමට අදාළ බීජ නිපදවන ප්‍රතික්‍රියීමට අදාළ බීජ නිපදවන ව්‍යුහය බීජ නිපදවන ව්‍යුහය පුෂ්පය වශයෙන් සැලකේ. පුෂ්පය වශයෙන් සැලකේ. දැන් උනේ කොටස කතාව හරි. පස්සේ මාතෘකාව ලියන්න. ලිංක ව්‍යුහවල පවතින ආකාරය අනුව පුෂ්ප ප්‍රභේද ලිංක ව්‍යුහ පවතින ආකාරය අනුව පුෂ්ප ප්‍රභේද එක ඒකලිංගික පුෂ්ප ඒකලිංගික පුෂ්ප දෙක ද්විලිංගික පුෂ්ප දැන් දෙකම හඳුනගෙන තියෙන්නේ සමාතුකාව ලියමු ඒකලිංගික පුෂ්ප තොඩ ඔන්න අපි මෙන්න තියෙනවා මේ තියෙන්නේ මම පුරුෂ ලිංගික ඒකකය මේ මම අඳින්නේ මොනවාද ස්ත්‍රීලිංගික ඒකකය මේ තියෙන්නේ ස්ත්‍රී ලිංගික ඒකකය ස්ත්‍රීලිංගික ඒකකය ත්‍රොන්න මොකද වෙලා තියෙන්නේ පුෂ්පේ තියෙන්නේ
ලිංගික ඒකක වලින් අවයව වලින් එක් අවයවයක් විතරයි නම් එයාලා අපි කියනවා ඒකලිංග පුෂ්ප කියලා. මෙයා පුරුෂ ලිංගික පුෂ්පය එහෙම නැත්නම් මෙයාට අපි කියනවා උමාංගී පුෂ්පය කියලා. උමාංගී පුෂ්පය මෙයාට අපි කියනවා ස්ත්‍රී ලිංගික පුෂ්පය. එහෙම නැත්නම් මෙයාට අපි කියනවා ජායාංගී පුෂ්පය කියලා කියනවා. ජායාංගී පුෂ්පය. ජායාංගී පුෂ්පය. ඊළඟට වෙලා තියෙන වැඩේ මොකද්ද? තියනවා නම් මොනවද තියෙන්නේ? එක මලක එක ලිංගයක් විතරයි නම් තියෙන්නේ. ඒගොල්ලෝ තමයි ඒකලිංගික පුෂ්ප. එහෙනම් අපි මාතෘකාව ලිව්වා ටක් ගාලා පින්තූරය අඳිනවා. හොඳයි නම් ටක් ගාලා පින්තූරය අඳින්නකෝ. හොඳයි එහෙනම් ලියන්න. කිසියම් පුෂ්පයක තිබෙන්නේ පුරුෂ ලිංගික ඒකකය හෝ ස්ත්‍රී ලිංගික ඒකකය හෝ යන
ලිංගික ඒකක දෙකෙන් ලිංගික ඒකක දෙකෙන් එකක් පමණක් නම් ලිංගික ඒකක දෙකෙන් එකක් පමණක් නම් ලිංගික ඒකක දෙකෙන් එකක් පමණක් නම් එකක් පමණක් නම් එම පුෂ්ප ඒකලිංගික පුෂ්ප ලෙස සැලකේ ඒකලිංගික පුෂ්ප ලෙස සැලකේ ඔන්න එක හරි පස්සේ ලියන්න මාතෘකාව ඒකලිංගික පුෂ්ප සඳහා උදාහරණ ඒකලිංගික පුෂ්ප සඳහා උදාහරණ අපි දැනට දෙකක් බැලුවා පුහුල් මලක් දැක්කේ එවන අපි අංක එක ලියමු පුහුල් ඒ වගේම තමයි වට්ටක්ක දැන් මම පොඩි වෙලාවක් දෙන්නම් ඔයාලට ඔයගොල්ලෝ ටක් ගාලා ලියන්න බලන්න ඒ උදාහරණ කීපයක් පහක් විතර උදාහරණ පහක් ලියන්න බලන්න ටක් ගාලා හොඳයි ලියලා ඇති බලන්න වට්ටක්කා කැකිරි පුහුල් පිපිඤ්ඤා වැටකොළු පතෝල කරවිල ඒ වගේම පොල් පුවක් තල් කිතුල් මෙන්න මේවා එක්ක මොනවාද ඒකලිංගික මල් ඒකලිංගික පුෂ්ප පස්සේ මාතෘකාව ලියනවා ද්විලිංගික පුෂ්ප මාතෘකාව ද්විලිංගික පුෂ්ප බලමු ද්විලිංගික පුෂ්ප පිළිබඳ කතන්දරේ කොහොමද කියලා. හොඳයි එහෙනම් ඔන්න අපි දකින්නේ ද්විලිංගික පුෂ්පයක් ඒකේ තියෙනවා මොනවාද? යායාංගය සහ පුමාංගය කියන කොටස් දෙකම මැදයි ස්ත්‍රීලිංග ඒකකය සහ පුරුෂලිංග ඒකකය කියන කොටස් දෙකම එකම පුෂ්පයේ පිහිටලා තියෙනවා නම් එයාලා තමයි මොනවාද? ද්විලිංගික පුෂ්ප කියලා කියන්නේ. එතන ලියන්න ටක් ගාලා ලියන්න කිසියම් පුෂ්පයක ස්ත්‍රීලිංග ඒකකය සහ පුරුෂලිංගික ඒකකය ස්ත්‍රීලිංග ඒකකය සහ පුරුෂලිංග ඒකකය යන දෙකම ස්ත්‍රීලිංග ඒකකය සහ පුරුෂලිංග යන ඒකකය යන දෙකම පවතිනම් එම පුෂ්ප ද්විලිංගික පුෂ්ප ලෙස සැලකේ ද්විලිංගික පුෂ්ප ලෙස සැලකේ පස්ලියන ද්විලිංගික පුෂ්ප සඳහා උදාහරණ ද්විලිංගික පුෂ්ප සඳහා උදාහරණ මොනවද ගන්න පුළුවන් විනාඩි 30ක් දෙකක් දෙන්නම් ලියන්න බලන්න
හරි දැන් එහෙමනම් අපි කාරණාවට යමු කාරණාව එතකොට තියෙන්නේ ලියලා ඇති වදමල් පස්සේ මෑ බෝංචි කවුපි කතුරු මුරුංගා බටු මිරිස් තක්කාලි බණ්ඩක්කා වම්බොටු මෙන්න මේ වගේ ඒවා තමයි මේකට අදාළ වෙන්නේ. එතන දැන් මේ දකින්නේ ඕගොල්ලෝ මොනවාද? දීලිංක පුෂ්පයක් දකින්නේ. ඒතර මම අංක දාලා තියෙනවා කොටස් වලට AB දාලා තියෙනවා මොනවාද? අර කොටස් එකතු කරලා දාපු සංගල වරාණත් එක්ක මම AB දාලා තියෙනවා. දැන් මේ තියෙන දීලිංක පුෂ්පයක මොනවාද? දික්කඩ තමයි තියෙන්නේ. බාහිර පෙනුම නෙවෙයි මේ තියෙන්නේ. මොකද්ද? මල දෙකට පැලුවා. දැන් වාගාව තියෙනවා මලක්. බ්ලේඩ් එකකුත් අතේ තියෙනවා. දැන් උත්සාහ කළ බලන්න ඔය ආකාරයට මල දෙකට බලන්න පුළුවන්. දෙකට පැලුවාට පස්සේ පාට ওই විදියට දකින්න ලැබෙවි. මම තා පොඩ්ඩකින් පෙන්නන්නම්. ඒද දෙකට පැලුවාට පස්සේ මලක් පේන ආකාරය. රයිට්. දැන්ට එමනම් ඉන්සිරුවේ ගොල්ගාව තියෙන වදමල ප්ලේට් එක පාවිච්චි කරලා මිනිත් දෙකට පල්ලා මේ විදිහට කොටස් ටික බලා ගන්න පුළුවන් කියලා බලන්න. ඒතර වදමල බැලුවාම දැන් ওই විදිහට දැන් මේකේ අර කොටස් ඇවිල්ලා තියෙනවා යටින් ඇවිල්ලා තියෙන මේ කොටස් ඊට කියන්නේ මෙන්න මේවා. ඒවා මේ යටින් ඇවිල්ලා තියෙන වදමල ඊට වඩා පොඩ්ඩක් වෙනස්. ඒතර ඩිම්බ කෝෂය අපි දකීවි. ඒ ආකාරයට හොඳයි එන අපි මාතෘකාව ලියනවා දීලිංක පුෂ්පයක දික්කඩ දීලිංක පුෂ්පයක දික්කඩ කියලා මාතෘකාව ලියලා පස්සේ පින්තූරය අඳින්න පින්තූරය ඇඳලා බලන්න නම් කරන්න උත්සාහයක් දරන්න දීලිංක පුෂ්පයක දික්කඩ ඇඳලා නම් කරන්න උත්සාහයක් දරන්න පුළුවන් තරම් ඉක්මනට අඳින්න බලන්න.
හොඳයි එහෙනම් අපි දැන් ඇඳලා තියෙන්නේ දීලිංක පුෂ්පය දික්කඩ දැන් අපි කොටස් නම් කරන්න බලමු. අපි අංක 1 ඉඳලා පටන් ගමු. දැන් මේක මේ 4 5 දැනුමත් එක්ක යන්නේ 6 දැනුම. අංක 1 කියන්නේ මොකක්ද උඩ? අංක 1 කලංකය අංක 2 බලන්න කීලය කියලා ලියවිලා තියෙනවද කියලා. අංක 3 තියෙනවා මොකද්ද? ඩිම්බ කෝෂය. අංක 4 මණිපත්‍ර අංක 5. අංක 5 එතන අපි කියන්නේ ග්‍රාහකය කියලා කියන්නේ. ග්‍රාහකය ඊගාව අංක 6. අංක 6 වෘන්තය. වෘන්තය නටුව කියන එක. ඊගාව අංක 7 මොනවද ඒවට කියන්නේ? පෙති එහෙම නැත්නම් දලපත්‍ර කියලා කියනවා. දලපත්‍ර. අංක 8 කීලය. කීලය. අංක 9 මොකද්ද? අංක 9 කලංකය. අංක 9 කලංකය. කීලය සහ කලංකය. ඊගාවට මොනවද වෙලා තියෙන්නේ? ඊගාව කාරණාව තමයි මේ A හා B කොටස් දෙක. A වලින් අඳුන්වන්නේ මොනවාද? A වලින් අඳුන්වන්නේ ශ්‍රී ලිංක ඒකකයක් අපි කියනක ජායාංගය කියලා. A වලින් දක්වන්නේ ජායාංගය. ජායාංගය. ඊගාවට B වලින් දැක්වෙන්නේ මොකද්ද? B වලින් දැක්වෙන්නේ උමාංගය. තර A වලින් ජායාංගය, B වලින් මොනවාද? B වලින් උමාංගය දැක්වෙනවා. එවනම් කොටස් ටික අපි නම් කරලා ඉවරයි. 1 කලංකය, 2 කීලය, 3 ඩිම්බ කෝෂය, 4 මණිපත්‍ර, 5 ග්‍රාහකය, 6 වෘන්තය, 7 දලපත්‍ර, 8 සූත්‍රිකාව, 9 පරාගදාන. ඒ කියන්නේ ශ්‍රී ලිංකේ ඒකකය නැත්නම් ජායාංගය. B කියන්නේ මොකද්ද? පුරුෂ ලිංගික ඒකකය. එහෙම නැත්නම් කියනවා උමාංගය. උමාංගය. හොඳයි එමනම් උන්න අපි ඒ කොටස කතාව හරි. අපි ඊගාට බලමු පුෂ්පයක බාහිර පෙනුමක් කොහොමද කියලා. ඒ වගේම දික්කඩක සැබෑ ස්වරූපයේ වදමලක කොහොමද කියලාත් බලමු. හොඳයි. ඔය තියෙන්නේ මොනවද එතකොට? වදමලක බාහිර පෙනුම මේ තියෙන්නේ දලපත්‍ර ටික පේනවා. මේ තියෙන්නේ කලංකය. මේ තියෙන්නේ අර පරාගදානි සහ සූත්‍රිකා තියෙන්නේ. ඒතර මේකේ මොන බාහිර පෙනුම අපි බලමු ඊගාවට මෙයාගේ අර දෙකට කැපුවාට පස්සේ පේන විදිය කොහොමද කියලා කොයි ආකාරයක්ද කියලා බලමු. හොඳයි ඔන්න තියෙනවා ඔයාලට වදමල දෙකට පළපුවාම පේන විදිය. මේ තියෙන්නේ කලංකය, මේ තියෙන්නේ කීලය. අර ඒ කීලය වටේට තියෙනවා මොනවාද? සූත්‍රිකා එකතු වෙලා හදාපු ඒකට අපි කියනවා සූත්‍රිකා නාලය කියලා. දැන් අපිට හතේ පන්තිරේ ඉතර වමනා නෑ ඒවා. ඒතොර මේ පරාගදානි මේ හරිය තියෙනවා. ඊට පස්සේ මේ තියෙන ඩිම්බ කෝෂය, මේ තියෙන මණිපත්‍ර අර ග්‍රාහකයේ කියන කොටස තමයි මේ හරිය මෙන්න මේ තියෙන්නේ. මේ තියෙන කොටස ග්‍රාහකය, මේ ටික තමයි වෘන්තය තියෙන්නේ. නවුන් අපි ඒ කොටස හරියට මේකේ ඊපස්සේ අපි කොටස් එකකින් කතා කරන්න යන්නේ. මාතෘකාව ලියමු. පුෂ්පයක කොටස් වල වැදගත්කම. පුෂ්පයක කොටස් වල වැදගත්කම හඳුනා ගැනීම. පස්සේ අපේ මාතෘකාව අපි ලියනවා පුෂ්ප වෘන්තය. පුෂ්ප වෘන්තය මොකටද වැදගත් වෙන්නේ? පුෂ්ප වෘන්තය වැදගත් වෙලා තියෙනවා මේ පුෂ්පය ශාක කඳට සම්බන්ධ කරලා
පුෂ්පය දරාගෙන ඉන්න මේ කියන පුෂ්ප වෘන්තය වැදගත් වෙනවා. අපි එක සිහින් දිගට ව්‍යුහයක් ඒක ඇතුලේ තවත් තියෙනවා මේ පුෂ්පයට අවශ්‍ය කරන ජලය කණිජ සහ ආහාර සපයන්න පටක තියෙනවා. ජලය කණිජ සැපීමට සෛලම කියන පටක විශේෂයත් ජලය මේ ආහාර සපයන්න ෆ්ලෝයම කියන පටක විශේෂයත් මේකේ අන්තර්ගත වෙලා තියෙනවා. එමන අපි මාතෘකා පුෂ්ප වෘන්තය ලියන්නේ එහෙමනම් ඒක යටතේ ශාක සිහින් දිගටි ව්‍යුහයකි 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 ශාකේ කඳට සම්බන්ධ කිරීමට ශාකේ කඳට සම්බන්ධ කිරීමට ශාකේ කඳට සම්බන්ධ කිරීමට ශාකේහි කඳට සම්බන්ධ කිරීමට ශාකේ කඳට සම්බන්ධ කිරීමට ශාකේ කඳට සම්බන්ධ කිරීමට මෙය දායක වෙයි මේ තුල පවතින සෛලම පටකය පුෂ්පයට අවශ්‍ය කරන ජලය කණිජ සැපීමටත් පුෂ්පයට අවශ්‍ය කරන ජලය කණිජ සැපීමටත් ෆ්ලෝයම් පටකය අවශ්‍ය කරන ආහාර සැපීමටත් දායක වෙයි. අවශ්‍ය කරන ආහාර සැපීමටත් දායක වෙයි. දැන් ඔන්න මේ කොටස කතාව හරියි. ඊපස්සේ අපි අර ග්‍රාහකය කියලා කොටසක් කිව්වනේ. ඔය පේනවා ග්‍රාහකය කියන කොටස මෙතන තියෙනවා මේ පොඩි ඉදිමුමක් වගේ එකක් එක්ක. මේ හරිය තියෙන්නේ. මේ හරිය තමයි තියෙන්නේ ග්‍රාහකය කියන කොටස. ඒතර ග්‍රාහකය ඇවිදිලා මොනද වෙලා තියෙන්නේ? එකත් මේ පුෂ්පය වෘන්තයට සම්බන්ධ කරන්න තියෙන පුෂ්පයත් වෘන්තයත් අතර පිටි කොටසක්. ඒක වෘන්තයට වඩා පොඩ්ඩක් මාපින් වැඩි. ඒතර පුෂ්ප වෘන්තයට සම්බන්ධ කරන්න තියෙන කෙටි කොටසක් තමයි පුෂ්පය හා සම්බන්ධ වෙච්ච අපි කියන්නේ මොනවා කියලාද ග්‍රාහකය කියලා කියන්නේ. දැන් සමහර ශාක වල සමහර මල් වල තියෙන ග්‍රාහකයේ තියෙන උදාහරණයක් කජු කුහුලම කියලා කියන්නේ අපි. ඒ වගේ පියාස් මෙන්න මේ වගේ වයේ ග්‍රාහකයේ ආහාර ගබඩා කරලා තියෙනවා. ආහාර ගබඩා කළ ව්‍යාජ ඵලයක ස්වરૂපය නිර්මාණය කරන්න ඒ ග්‍රාහකය උදව් කරලා තියෙනවා. මම අපි එක පොඩක් සඳහන් කරගමු. පුෂ්පය වෘන්තයට සම්බන්ධ කිරීමට දායක වන වෘන්තයට වඩා මදක් මහතින් වැඩි කෙටි ව්‍යුහයකි අලුත් පේලියන්ඩ කජු පෙයාස් වැනි ශාකවල
කජු ප්‍යාස් වැනි ශාකවල කජු ප්‍යාස් වැනි ශාකවල කජු ප්‍යාස් වැනි ශාකවල ග්‍රාහකේ ආහාර ගබඩා වෙමින් ආහාර ගබඩා වෙමින් ව්‍යාජ ඵලයක ස්වරූපය නිර්මාණය කර තිබේ. ව්‍යාජ ඵලයක ස්වරූපය නිර්මාණය කර තිබේ. ව්‍යාජ ඵලයක ස්වරූපය නිර්මාණය කර තිබේ. මම උන්න අපි ඒ කොටස හරියි. ඊපස්සට කතා කරන්න යන්නේ මණිපත්‍ර පිළිබඳව. බලමු මණිපත්‍ර ගැන කොහොමද කතාව කියලා. හොඳයි. ඔන්න තියෙනවා රෝසමාලා මේ තියෙන වෘන්තය මෙන්න මෙතන තියෙනවා මේ තියෙන්නේ ඔය ග්‍රාහකයා අපි ඉස්සෙල්ලා කතා කරා. ඔන්න ග්‍රාහකයේ ස්වරූපය පේනවා. මේ පේන්න තියෙන මොනවාද කොට මේ තියෙන මණිපත්‍ර තියෙනවා. ඒත් මණිපත්‍රයේ ස්වභාවය කොහොමද? බොහෝ අය මණිපත්‍ර හරිත වර්ණයි. ඒ හරිත වර්ණ වෙච්ච මණිපත්‍ර මේ පොහොට්ටුව අවස්ථාවේ පුෂ්පය අභ්‍යන්තර ආරක්ෂාව දීලා තියෙනවා. සමහර ඒවා තියෙනවා ඒ වායේ මොකදලා තියෙන්නේ මේ මණිපත්‍ර ප්‍රමාණයෙන් විශාල වෙලා වර්ණවත් වෙලා තියෙනවා. අපි බලමු මේ ගැන කොහොමද කියලා. මම ඔන්න මණිපත්‍ර කියන්නේ මොනවාද? පුෂ්පයක බාහිරින්ම තියෙන පටලමය ව්‍යුහය. මේක බොහෝ ඒවායේ හරිත වර්ණයි. සමහර කීපයක් තියෙනවා. එයාලගේ වර්ණවත් මණිපත්‍ර තියෙන්නේ විශාල වෙලා ප්‍රමාණයෙන්. ඊගාවට ඒ වර්ණවත් වෙච්ච විශාල වෙච්ච මණිපත්‍ර උදව් කරනවා දායක වෙනවා මොකේටද? මේ පරාගන කාර්යයට. පරාගණය කියන්නේ ඔයගොල්ලෝ මොනවද කියලා දන්නවා? මලක තියෙන පරාග දැන් රේණු කියලා ඔයගොල්ලෝ අපි කියනවා. ඒ පරාග රේණු වල තියෙන පරාග මේවා අර ජායාංගයට ස්ත්‍රීලිංග ඒකකයට කලංකයේ වෙත ගෙන යාම තමයි අපි පරාගණය කියලා කියන්නේ. ඒක මත පත් වීම අපි කියනවා පරාගණය කියලා. කලංකයේ මත පත් වීම. පරාග පුරුෂ ලිංග සෛල මේ විදිහකින් කියනවා. ඉතින් මෙන්න මේ පරාගණයට දායක වෙන සතුන් ආකර්ෂණය කරගන්න අර ප්‍රමාණයෙන් විශාල වෙලා වර්ණවත් වෙච්ච මණිපත්‍ර දායක වෙනවා. ඒවයි වෙනම රූපරාම බලමු. දැන් මේකේ බලමු ඉස්සරහට මොනවද වෙන්නේ කියලා මේ මණිපත්‍ර වලින් පස්සේ කාරණාව. අපි බලන්න තියලා බලමු එමනම් ඉස්සෙල්ලා මොනවද අර මණිපත්‍ර වර්ණවත් වෙච්ච මණිපත්‍ර විශාල වෙච්ච ශාක වලට උදාහරණ මොනවද කියලා බලමු පොඩ්ඩක්. ඔන්න බලන්න ඔය තියන්නේ අර රතු පාට තියෙන මණිපත්‍ර. සුදු පාට තියෙන පුෂ්පය මේ තියෙන්නේ මුස්සන්දාස් කියන එක. ඒකේතර මණිපත්‍ර මුද වෙලා තියෙන්නේ ඔන්න ප්‍රමාණයෙන් විශාල වෙලා වර්ණවත් වෙලා තියෙනවා. ඉතින් මේක පරාගණයට දායක වෙනවා. ඊගාවට තවත් තියෙනවා ඒ වගේම ශාකයක්. ඒකෙත් බලමු. හොඳයි ඔය තියෙන්නේ එතකොට මොනවාද? ආන්න මුස් ඇන්ද කියන වර්ගය. ඒක ඔය තැඹිලි පාටෙන් දකින්නේ පුෂ්ප, සුදු පාටෙන් දකින්නේ වර්ණවත් වෙච්ලා මේ ප්‍රමාණය විශාල වෙච්ච මණිපත්‍ර තමයි තියෙන්නේ. ඔන්න මුස්සැන්දාස් කියන ඒවායේ මේ ආකාරයට තියෙනවා මොනවාද? මණිපත්‍ර ප්‍රමාණයෙන් විශාල වෙලා වර්ණවත් වෙලා තියෙනවා. හොඳයි ඔය ඔයගොල්ලෝ දකින්නේ මොනවාද? බෝගන්විලා මලක් දකින්නේ. ඒකේ මෙන්න මේවා තමයි මල්. මේ තියෙන්නේ මල්. මෙතන මල් තුනක් පේන්න තියෙනවා. මේ තියෙන්නේ මොනවද? මේ රතු පාට තියෙන ප්‍රමාණයෙන් විශාල වෙලා. ඒ තියෙන්නේ මණිපත්‍ර තමයි වර්ණවත් වෙලා විශාල වෙලා තියෙන්නේ. එhmenan ඔන්න අපි ඒ කාරණාව හරි. මොන අපි දැන් ලියමු මොනවාද එහෙනම්? මාතෘකා මණිපත්‍ර
ලියන්නේ යටතේ පුෂ්පයක බාහිරයෙන්ම තිබෙන පුෂ්පයක බාහිරයෙන්ම තිබෙන පටලමය පුෂ්පයක බාහිරයෙන්ම තිබෙන පටලමය ඒකකය පටලමය ඒකකය බාහිරින් තිබෙන පටලමය ඒකකය මණිපත්‍ර වෙයි බොහෝ ඒවායේ මෙම මණිපත්‍ර බොහෝ ඒවායේ මෙම මණිපත්‍ර හරිත වර්ණයෙන් යුක්ත වී තිබෙයි බෝගන්විලා මුස්සැන්දාස් වැනි පුෂ්පවල මණිපත්‍ර ප්‍රමාණයෙන් විශාල වී වර්ණවත් වී ඇත පස්සේ අලුත් පෙළේ ලියන්න මණිපත්‍රවල පොදු කෘත්‍යය වන්නේ මණිපත්‍රවල පොදු කෘත්‍යය වන්නේ මණිපත්‍රවල පොදු කෘත්‍යය වන්නේ පත්‍ර අභ්‍යන්තරය පොහොට්ටුව අවස්ථාවේදී පුෂ්ප අභ්‍යන්තරයට ආරක්ෂාව සැපයීමයි ඊට පස්සේ අල්පෙලේ ලියන්න වර්ණවත් වූ මණිපත්‍ර පරාගණයට දායක වන පුෂ්ප සතුන් පුෂ්පය වෙත පරාගණයට දායක වන සතුන් පුෂ්පය වෙත ආකර්ෂණය කර ගැනීමට දායක වේ. දැන් එහෙමනම් ඔන්න අපි ඒ කොටස කතාව හරි. අපි ඊට පස්සේ කතා කරන්න යන්නේ මාතෘකාව දලපත්‍ර පිළිබඳව තමයි කතා කරන්න යන්නේ. බලමු එමනම් මොනවාද කියලා මේ දලපත්‍ර කියලා කියන්නේ. දැන් අපි දන්නවා බලමු පොඩ්ඩක් කොහොමද කියනවා. හොඳයි අපි බලමු එමනම් කොහොමද කියලා මේ වීඩියෝ එක මගින්
දලපත්‍ර කොහෙද තියෙන්නේ කොයි ආකාරද කියන බලන්න. දැන් ක්‍රමක්‍රමයෙන් මණිපත්‍ර දිගහැරෙනවා. දැන් අපිට පේනවා රතු පැහැයෙන් දිස් වෙනවා. ඒ තමයි මොනවාද? මණිපත්‍ර. ක්‍රමය සතුන් ආකර්ෂණය කරගන්න දායක වෙනවා උදව් වෙනවා. එhmenan ඔන්න ඒ කාරණාව හරි. එහෙනම් දලපත්‍ර පිළිබඳව මේ කතාව මම අපි සටහනක් දාමුටක් ගාලා ලියන්න මණිපත්‍ර වලට ඇතුළතින් පිහිටා තිබෙන මණිපත්‍ර වල ඇතුළතින් පිහිටා තිබෙන පටලමය ආකාරයේ මණිපත්‍ර වල ඇතුළතින් පිහිටා තිබෙන පටලමය ආකාරයේ ව්‍යුහ පටලමය ආකාරයේ ව්‍යුහ වෙයි. පටලමය ආකාරයේ ව්‍යුහ වෙයි. බොහෝ ඒවායේ ප්‍රමාණයෙන් විශාල වී වර්ණවත් වී තිබෙයි. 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 ප්‍රමාණයෙන් විශාල වී වර්ණවත් වී තිබේ. අලුත් පේලියන්ඩ පුෂ්පය පරිණත අවස්ථාවේදී පුෂ්පය පරිණත අවස්ථාවේදී පුෂ්පය අභ්‍යන්තරයට ආරක්ෂාව සැපයීම ප්‍රධාන කෘත්‍යය වන අතර පුෂ්පය අභ්‍යන්තරයට ආරක්ෂාව සැපයීම ප්‍රධාන කෘත්‍යය වන අතර වර්ණවත් වූ දලපත්‍ර පරාගණයට දායක වන සතුන් පුෂ්පය වෙතට ආකර්ෂණය කර ගැනීමට දායක වෙයි. පුෂ්පය වෙත ආකර්ෂණය කර ගැනීමට දායක වෙයි. පුෂ්පය වෙත ආකර්ෂණය කර ගැනීමට දායක වෙයි. ඊට පස්සේ අලුත් පෙළට අපි මාතෘකාව ලියනවා. පස්සේ පුරුෂ ලිංගික ඒකකය එහෙම නැත්නම් කියනවා පුමාංගය කියලා. පුරුෂ ලිංගික ඒකකය මාතෘකාව ලියන්න පුමාංගය. හොඳයි. දැන් ඔයගොල්ලන්ට පේනවා ඔය පුමාංගය සහ ජායාංගය කියන දෙකේම පින්තූරයක් තමයි තියෙන්නේ. එක සහ දෙක ලෙස හඳුන්වන්නේ එක කියන්නේ කලංකය, දෙක කියන්නේ කීලය. 3 සහ 4 ඔන්න මොනවාද? අර පුරුෂ ලිංගික ඒකකයේ පුමාංගයට අයිති කොටස්. ඒතර මේකේ මොනවාද වෙලා තියෙන්නේ?
හතර කියන්නේ සූත්‍රිකාව, තුන කියන්නේ පරාගදානිය කියන කොටස. ඒතරාන වෙලා තියෙන වැඩේ මොකද්ද? මෙන්න මේ පරාගදානිය දරාගෙන ඉඳ දායක වෙනවා උදව් කරනවා කවුද? මෙන්න මේ සූත්‍රිකාව. ඒතර ඒකට අවශ්‍ය පෝෂණය ලබා දෙන්න. ඒ දේවල් සඳහා සූත්‍රිකාව දායක වෙනවා. ඒතර පරාගදානිය තියනවා මොනවාද? ඒකේ තමයි අර පුරුෂ ප්‍රජනක සෛල නිෂ්පාදනය කරන්නේ වෙනවා පරාග කණිකා කියලා. පුරුෂ ප්‍රජනක සෛල වූ පරාග කණිකා නිෂ්පාදනය කරන්න එයාලා දායකත්වය දෙනවා. එහෙනම් අපි මාතෘකාව ලිව්වා. දැන් එහෙමනම් අපි ටක් ගාලා ලියමු. එකේ පින්තූරයක් ඇඳගෙන අපි ඉස්සරහට යමු. ඒතර මෙන්න එහෙනම් තියනවා මොකද වෙලා තියෙන්නේ? මේ තියෙන සූත්‍රිකාව මේ ආකාරයට තියෙනවා මොනවාද? මේ තියෙන පරාගදානිය, මේ තියෙන්නේ සූත්‍රිකාව, මේ දෙක එකතුව තමයි අපි රේණුවක් කියලා කියන්නේ. ඒතර මේකේ තමයි අර පරාග කණිකා නිෂ්පාදනය වෙන්නේ. පුරුෂ ප්‍රජනක සෛල නිෂ්පාදනය වෙන්නේ මේකේ. අපේ පන්තිරි ඉතර ඕන නෑ. දැනට ඒ ටික විතරක් මතක තියාගත්තම් ප්‍රමාණවත්. තම පුරුෂ ප්‍රජනක පද, පුරුෂ ප්‍රජනක ඒකකය කියලා තම පුමාංගය කියලා මාතෘකාව ලියලා මේ පින්තූරය අඳිනවා. පුරුෂ ලිංග ඒකකය නැත්නම් වරයන් තුලේ පුමාංගය කියලා ලියන්න ලියලිවලා පින්තූරයක් ගලනවා. හොඳයි ලියන්න එවනට ටක් ගාලා සූත්‍රිකාව සහ පරාගදානිය යන කොටස්, සූත්‍රිකාව සහ පරාග කොටස් පුරුෂ ලිංග ඒකකෙහි පවතී. පුරුෂ ලිංගික ඒකකෙහි පවතී. මෙම පුරුෂ ලිංග ඒකකෙහි පවතී. සූත්‍රිකාව පරාගදානිය දරා සිටීමට, සූත්‍රිකාව පරාගදානිය දරා සිටීමට, පරාගදානිය දරා සිටීමට දායක වන අතර, සූත්‍රිකාව පරාගදානිය දරා සිටීමට දායක වන අතර, පරාගදානිය දරා සිටීමට දායක වන අතර පරාගදානිය පුරුෂ ප්‍රජනක සෛල හේවත්, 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 පුරුෂ ප්‍රජනක සෛල හේවත් පරාග කණිකා නිෂ්පාදනයට දායක වේ. පරාග කණිකා නිෂ්පාදනයට දායක වේ. දැන් උනේ කොටස කතාව හරි. ඊට පස්සේ අපි කතා කරන්න යන්නේ ජායාංගයේ පිළිබඳව. නැත්නම් ස්ත්‍රී ලිංග ඒකකයේ පිළිබඳව. මාතෘකාව ලියන්න ස්ත්‍රී ලිංග ඒකකය වරන් ලියන්නේ ජායාංගය කියලා. ස්ත්‍රී ලිංග ඒකකයේ වරන් තුලේ ජායාංගය කියලා ලියන්නේ. අපි බලමු එනම් මේකේ ස්වභාවය කොහොමද කියලා. මෙන්න තියෙනවා දල පින්තූරයක් අඳින්නේ. මේ ආකාරයක් තියෙනවා. ඒ ආකාරය
තොර මේක ඇතුලේ තියෙනවා මේ ආකාරයට මෙන්න මේවට අපි කියනවා ඩිම්බ කියලා කියනවා මේකට අපි කියන්නේ ඩිම්බ කෝෂය කියලා කියන්නේ හොඳයි ඔන්න තියෙනවා මේ තියෙන්නේ ඩිම්බ කෝෂය ඊගාවට ඩිම්බ තියෙනවා ඊගාවට කීලය තියෙනවා ඊගාවට කලංකය තියෙනවා ඔන්න එතකොට මේ ශ්‍රීලිංක ඒකකේ කොටස් තුනක් තියෙනවා ඒක එකක් තමයි කලංකය ඊගාට කීලය ඊගාවට ඩිම්බ කෝෂය ඊගාට ඩිම්බ කෝෂය right එමනම් ගන්න වෙලා තියෙන වැඩේ තමයි මෙන්න මේ කලංකය මොනවාද වෙලා තියෙන්නේ ඒ කලංකය දායක වෙනවා අර අපි කිව්වේ දැන් පරාග කණිකා කියලා જાතිය. ඒ පරාග කණිකා වලට පරාගන ක්‍රියාවලියේදී තැන්පත් වෙන්න වේදිකාවක් ලෙස මෙයා වැදගත්. පරාගන ක්‍රියාවලියේදී කලංකෙම තැන්පත් වෙනවා. ඊගාට කීලය තියෙනවා. කීලය උදව් කරනවා ඔය පරාග කණිකාව මේ ඩිම්බ කෝෂය තුළ වැඩෙනවා. ඒ වැඩෙන මාර්ගයේ විදිහට තමයි වැදගත් වෙන්නේ. ඊගා ඩිම්බ කෝෂය මේ ඩිම්බ දරාගෙන ඉන්න දායක වෙනවා. මෙයා පස්සේ මොකද වෙලා තියෙන්නේ? මේක ඵලයක් බාටපත් වෙනවා. ඩිම්බ බීජ බාටපත් වෙනවා. ඩිම්බ බීජ බාටපත් වෙනවා. ඩිම්බ කෝෂ බිත්තිය ලෙල්ල බාටපත් වෙනවා. අපි කියනවා පලාවරණය කියලා. ඒ පලාවරණය බාටපත් වෙනවා. ඒ දෙකේ එකතුව සමස්තය අපි කියනවා මොනවා කියලාද? ඵලය කියලා කියනවා. ඒ දෙකේ එකතුවට අපි කියනවා ඵලය කියලා. එහෙනම් උන්න කාරණාව හරියි. කලංකයේ කීලය සහ ඩිම්බ කෝෂය කියන කොටස් තුනෙන් යුක්ත අපි දැන් මල නම් කරද්දී කතා කරලා තියෙනවා. එහෙනම් අපි මාතෘකාව ලිව්වා. ටක් ගාලා පින්තූරය අඳින්න.
හොඳයි මම ලියමු අපි ශ්‍රී ලිංක ඒකකයේහි කලංකය කීලය සහ ඩිම්බකෝෂය යන කොටස් තුන පවතී. ඩිම්බකෝෂය තුල ඩිම්බ හෙවත් ස්ත්‍රීලිංගික සෛල ඇතුළත් ස්ත්‍රීලිංග ජන්මාණු ඇතුළත් එහෙම ලියන්නේ ස්ත්‍රීලිංග ජන්මාණු ඇතුළත් සෛල अंतर्गत वे සෛල अंतर्गत වේ. ඩිම්බ හේවත් ස්ත්‍රීලිංග ජන්මාණු සහිත සෛල अंतर्गत වේ. අපි ඒවා දැනට ලොකුවට ඕනේ නිකන් දැනට මතක තියාගන්න. ඒවා ලොකුවට අහන්නේ අපේ. හොඳයි ඊට පස්සේ අපි කලංකය ගැන වෙනම ලියමු. කලංකය වේදිකාමය ස්වරූපයක් ගනි. දැන් පරාග කණිකා ඇවිදිලා මේක මත තැන්පත් වෙනවා. චුට්ටක් ඒ ගැන බලලා කතා කරමු කොහොමද කියන වගේ. හොඳයි. ඔය දකින්නේ මේ ආකෘතික පුෂ්පයක් දකින්නේ. ඉතින් මේකේ අපි බලන්න හදන්නේ මේ පරාගණය කියන එක තමයි අපි අඳුනගන්න යන්නේ. දැන් මේ බලන්න මොනවද මෙච්චර හාට අපේ හදේ පන්තිර නැහැ. පොඩ්ඩක් ඉතින් අවබෝධ කරගන්න පහසුවෙන් තමයි මේ පින්තූර ඔයගොල්ලන්ට පෙන්වන්නේ. දැන් බලමු අපි මොකද වෙන්නේ කියලා. ඔය තියන්නේ අපි අර කතා කරපු පුෂ්පේ තියෙන පරාගදානි තියෙනවා. ඒ වගේම ඔය පූරක් වගේ දකින්නේ කලංකය සහ කීලය. එතකොට ඔය ඩිම්බකෝෂය දකින්නවා මෙතන. මේ තියෙන ඩිම්බකෝෂය. එතකොට ඒක ඇතුලේ ස්වභාවයක් තියෙනවා. ඔය පෙන්වන්නේ අභ්‍යන්තරයේ ස්වභාවය. ඉතින් ඒවා අපි 10 පන්තිය තමයි කතා කරන්න නියමිතව තියෙන්නේ. ඒක නිසා අපි චරම පින්තූරයට කාලනාස් කරන්න නැතුව පොඩක් ඉස්සරහට යනවා. ඔය තියන්නේ ඩිම්බයක අභ්‍යන්තරයේ ස්වභාවය තමයි තියෙන්නේ. දැන් මොකද වෙන්නේ? ඔන්න ඔතනින් පස්සේ තමයි අපි පරාගණය කියන කැලකුලස් දකින්නේ. දැන් ඔය තියෙන්නේ පරාගදානියනේ තියෙන්නේ. මේ ආකෘතික පින්තූර තියෙන්නේ. ඒවයි ඔය අපි දකින්නේ පරාග කණිකා කියන જાතිය. ආකෘතික බව මතක තියාගන්න. දැන් මෙන්න මේක ගැලවිලා දැන් බලන්නකෝ ගමන් කරાવી තා පොඩ්ඩකින්. දැන් ඔන්න එයා යනවා. ගිහිල්ලා කොහෙද වැටෙන්නේ බලන්න. අන්න කලංකයමත් දැන්පත් වෙනවා. මෙන්න මේක තමයි මොනවාද පරාගණය කියලා කියන්නේ. දැන් ඊට පස්සේ ඔන්න අර පරාගය පරාග කණිකාව ඔන්න බලන්න වැඩෙනවා කොහාටද? ඔය දකින්නේ කීලය තුලින් මේක නලයක් විදිහට වැඩෙන්න පටන් ගන්නවා. ඒ නලය තුලින් ඒක වැඩිගෙන යනවා. ඔය තියෙන්නේ ව්‍යුහය. ඔය දකින්න මේ විනිද පේන මේ ව්‍යුහය අපි කියනවා පරාග නාලය කියලා. 10 පන්තිලි කතා කරන්නේ. ඉතින් මේක තුලින් මේ තියෙන කීලය තුලින් මේක වැඩෙනවා. ඒතර කීලය පිටවන උදව් කරන්නේ මොකටද? මේ පරාග කණිකාවට ඩිම්බකෝෂ දක්වා වර්ධනය වෙන්න මාර්ගය දෙන්න තමයි මෙයා උදව් කරනවා කියලා කිව්වේ. මනම් උන්න ඒ කොටස කාරණාව හරි. මනම් අපි මාතෘකාට යමු. නම් ලියන කලංකය වේදිකාමය ස්වරූපයක් ගනි පරාගණ ක්‍රියාවලියේදී පරාග කණිකාවලට තැන්පත් වීමට දායක වන ව්‍යුහයක් ලෙස ක්‍රියා කරයි. ඊගාවට මාතෘකාව ලියන
කීලය. ඒතර මේක තමයි මොනවාද? කලංකයයි ඩිම්බකෝෂයයි සම්බන්ධ කරලා තියෙන සිහින් නාලාකාර ව්‍යුහයක්. එයා කරන වැඩේ දැන් අපි දන්නවා. ලියන්න. කලංකේ සහ ඩිම්බකෝෂයේ ආක්‍රමණය තිබෙන සිහින් නාලාකාර ව්‍යුහයකි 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 පරාගණයෙන් කලංකය මත තැන්පත් වූ පරාගණයෙන් කලංකය මත තැන්පත් වූ පරාග කණිකාවන්ට ඩිම්බකෝෂය දක්වා වර්ධනයට මාර්ගය ලෙස ක්‍රියා කරයි ඊගාව ඩිම්බකෝෂය මේක ඩිම්බ හේවත් මොනවාද? ස්ත්‍රී ජන්මානුසහිත සෛල දරාගෙන ඉන්න ව්‍යුහය තමයි ඩිම්බ කෝෂය කියලා කියන්නේ. මනම් ලියන්න ඩිම්බ දරා සිටීම මෙහි කාර්ය වේ. ඩිම්බ දරා සිටීම කාර්ය වේ. පරාගණයෙන් පසු සිදුවන අපි කියනවා ඩිම්බ සංසේචනය කියලා. ඩිම්බ සංසේචනයේදී මෙම ඩිම්බ බීජ බවට පත්වීමත් ඩිම්බ බීජ බවට පත්වීමත් ඩිම්බ කෝෂ බිත්තිය පලාවරණය වරන්තියන් ලෙල්ල බවට පත්වීමත් සිදුවේ. මෙම කොටස් දෙකෙහි එකතුව ඵලයක් ලෙස සැලකේ. right. දැන් එමනම් උන්න අපි පුෂ්පයේ කොටස් අඳුනගත්තා. එයාගේ තියෙන ඒ කොටස් වල තියෙන වැදගත්කම් කතා කළා. ඊපස්සේ තියෙන්නේ පුෂ්ප විවිධත්වය. එමනම් බලමු අපි මේ පුෂ්ප විවිධත්වය කොහොමද කියලා. මේ පුෂ්ප විවිධත්වය ගත්තා අපි ඉස්සෙල්ලම බලමු පවතින පෙති සංඛ්‍යාව අනුව පුෂ්ප විවිධත්වය. කියන්නේ මොනවාද? මේ දලපත්‍රවල සංඛ්‍යාව මත විවිධත්වය අපි ඉස්සෙල්ලම බලන්න. මෙන්න මාතෘකාව ලියන්න. දලපත්‍රවල විවිධත්වය මත දලපත්‍ර සංඛ්‍යාව මත විවිධත්වය. හොඳයි දැන් බලන්න මේ මල මේකේ පෙති බලන්නකෝ. පෙති තියනවා ඒකේ කීයක්ද? පෙති 5ක් තියෙනවා. පෙති 5ක ස්වභාවයක් තියෙන මෙතන 1යි 2යි 3යි 4යි 5ක් තියෙනවා. පෙති 5ක මලක් තමයි තියෙන්නේ. එහෙනම් ඔන්න එක වර්ගයක් තමයි පෙති 5 මල්. පෙති 5 මල් තියෙනවා. දලපත්‍ර 5ක් තියෙන මල්. දැන් ඔන්න බලන්න පැහැදිලිවම පේනවා තවත් මලක් තියෙන්නේ අරලිය මල්. ඒතර මේවා තවත් දෙයක් තියෙනවා. දැන් අපි ඉස්සෙල්ලා බැලුවෝ මේ මලුත් දෙකම පොකුරු මල් ආකාරයට තමයි තියෙන්නේ. ඒතර පොකුරු මල් තනි මල් සහ පොකුරු මල් වශයෙන් මේ මල් වර්ග කරන්න පුළුවන්. මේක පොකුරු මල් ස්වභාවයට වැටෙන්නේ. ඒතර මේකත් මොනවා පෙති ගාන කීයක් තියනවද? පෙති 5ක් තියෙන මල්. එවනම් ඔන්න එක වර්ගයක් පෙති 5 ආකාරය තියෙනවා. ඊගාට බලමු තවත් කොහොමද කියලා. ඔන්න තියෙනවා තවත් මලක් තියෙනවා. මේක මේ වතු සුද්ධ වාගේ මාදිලියේ මලක් තියෙන්නේ. ඒකෙත් පෙති 5ක් අන්තර්ගත වෙලා තියෙනවා. ඒක සුදු පැහැති මලක්. දැන් බලමු අපි ඔන්න බලන්න මේකේ තියෙනවා පෙති කීයක්ද? පෙති 4යි ඒකේ තියෙන්නේ. ඒතර රත් මල්
විශේෂයක් තමයි අපි දකින්නේ. ඊළඟ අශෝක වාගේ මල් තියෙනවා, එක්සොරා තියෙනවා. ඒවා ඒතොර මෙන්න මේ පෙති හතරයි තියෙන්නේ. දලපත්‍ර හතරක් තියෙන ඒවා තියෙනවා. ඒ වගේම බලමු අපි තවත් එහාට ගිහිල්ලා පෙති සංඛ්‍යාව මත විවිධත්වය තමයි බලන්න. ඔන්න බලන්න ඔය තියෙන්නේ මෙයාට කියනවා අපි මා රත්මල් කියලා කියන්නේ. ඒතර බලන්න එයාගේ පෙති හතරයි තියෙන්නේ. ඒතර පෙති හතර ඒවා අපි දකිමු. පෙති පහේ ඒවා දැක්කා. පෙති හතරේ මල් දැක්කා. හොඳයි. දැන් මෙන්න මේ බලන්නකෝ. සූර්යකාන්ත මලක් තියෙන්නේ. ඒතර මෙයාගේ පෙති ගොඩක් තියෙනවා. පෙති රාශියක් තියෙනවා. පෙති සමූහයක් තියෙන මලක් තියෙනවා. පෙති ගොඩක් තියෙන මලක්. ඔන්න එයාගේ ස්වභාවය ස්වරූපය. දැන් බලමු ඊගාවට එනම් ඔන්න පෙති පහේ මල් තියෙනවා, පෙති තුනේ මල්, හතරේ මල් තියෙනවා, පෙති සමූහයක් ගොඩක් තියෙන මල් තියෙනවා. ඔන්න එක උදාහරණයක් තමයි ඔය පේන්නේ සූර්යකාන්ත මල. හොඳයි. මෙන්න තියෙනවා මේ මල, මේකත් රෝස මල් මේ දකින්නේ. ඒකත් බලන්න මුදලා තියෙන්නේ. ඒකත් පෙති ගොඩක් තියෙන මලක් තියෙන්නේ. පෙති රාශියක්, පෙති සමූහයක් තියෙන මලක් තමයි තියෙන්නේ. දැන් උනේ නම් ඒ කාරණාවත් හරි. දැන් බලමු අපි ඊගාවට දැන් ඔන්න තියනවා මොනවාද? ඔය තියන්නේ ඒ පෙති ගොඩක් තියෙන මලක්, පෙති රාශියක් සමූහයක් තියෙන මලක් තමයි ඔය තියෙන්නේ. නිල් මානෙල් මලක් තියෙන්නේ. එමනම් ඔන්න එයාගේ විදිය ස්වභාවය ස්වරූපය. දැන් ඊගාවට ඔය තියෙන්නේ මොනවාද? ඔය තියෙන්නේ පොල් මලක් තියෙන්නේ. පොල් මලේ පිරිමි මල් තියෙන්නේ උඩින්, යටින් තියෙන්නේ ස්ත්‍රී ලිංගික මල් තියෙන්නේ. පොල් මල කියන්නේ එක ලිංගිකයි කියලා අපි මුලින්ම කිව්වා. දැන් එයාගේ ඔන්න වෙලා තියෙන වැඩේ මොකද්ද? අන්න තියෙනවා පෙති තුනයි තියෙන්නේ. දැන් උන අපිට පේනවා මොනවාද? පෙති හතරේ මල් තියෙනවා, පෙති පහේ මල් තියෙනවා, ඒ වගේම පෙති ගොඩක් තියෙන මල් තියෙනවා. ඒ වගේම මොනවදලා තියෙන්නේ? පෙති තුනේ මල් තියෙනවා. 3 4 5 සමූහයක් ගොඩක් තියෙන මල්. එමන අපි ටක් ගාලා මාතෘකාව ලිව්වා. එමන අපි අඳිමු පින්තූරයක් එක්කලා පෙති සංඛ්‍යාව සහිතව පින්තූරය ඇඳලා උදාහරණ ලියා ගමු. දැන් එහෙමනම් මෙන්න ඔය දල පින්තූර අඳින්නේ ඔය ආකාරයට තියෙනවා. මෙන්න දලපත්‍ර 3 ඊට පස්සේ මොනවද තියෙන්නේ? මේ තියෙන දලපත්‍ර 4 දලපත්‍ර 4 තියෙන්නේ. ඊට පස්සේ තියෙනවා මොනවාද? ඔන්න තියෙනවා මොනවාද? දලපත්‍ර 5 ඊගාට මොදලා තියෙන්නේ ඔන්න තියෙනවා මොනවාද? දලපත්‍ර 5 ඇති. දලපත්‍ර රාශියක් ඇති අය, දලපත්‍ර ගොඩක් තියන අය තියෙන්නේ. හොඳයි එහෙනම් අපි ඔන්න පින්තූර පෙළ අඳිනවා.
ඉස්සලා දලපත්‍ර 3 අය අඳිමු. ඒ ඇඳලා ඉවරලා අපිට උදාහරණ ලියා ගමු යටින් උදාහරණ ලියමු. මම කරලා අඳින්න. පොල් ඒ වගේම තියෙනවා කිතුල්. පොල් කිතුල් මේකට උදාහරණ වෙනවා. පොල් මල අපි බැලුවා, කිතුල් මලත් අපි පොඩකින් බලමු. කොහොම මේ පිරිමි මලේ තමයි පෙති තුන තියෙන්නේ. පොල් පිරිමි මල්, කිතුල් පිරිමි මල්. ඊගාවට මේ පින්තූරයාම ඉන්න තලපත්‍ර 4 අය උදාහරණ අපි සටහන් කරමු පින්තූරය ඇඳලා. දැන් එබනම් 4 මල් අපි බැලුවා මොනවාද? රත් මල්, ඊට පස්සේ අශෝක, එක්සෝරා, මාරත් මල් මේක අපි කතා කරමු. ඊගාවට දලපත්‍ර 5 පුෂ්ප මේක අඳින්න දලපත්‍ර 5 කියලා දාගන්න. ඊට පස්සේ අපි සටහන් කරමු උදාහරණ පින්තූරය ඇඳලා ඉවර කළා. අපි එකෙත් බැලුවා මොනවාද? රුක්කත්තන අපි දැක්කා. වතු සුද්ධ. ඒ වගේ අපි කලින් බලාපු වදමලෙත් කීයද? වදමලෙත් පෙති 5ක් තියෙන්නේ. වදමලෙත් පෙති 5ක් තියෙන මලක්. ඔය වැටකුළු වගේ ඒවයි පෙති 5ක් තියෙන්නේ. පෙති 5 මල් තියෙන්නේ. හොඳයි එහෙනම් අපි උදාහරණ ලියන්න අපි කියාපු රුක්කත්තන වතු සුද්ධ ඊගාවට සමන් පිච්ච සේපාලිකා ඒ වගේ වයි පෙති 5ක් තියෙන ඒවා තියෙනවා. ඊගාවට ලියන්න පෙති රාශියක් සහිත පුෂ්ප. පෙති රාශියක් සහිත පුෂ්ප. දලපත්‍ර රාශියක් ඇති පුෂ්ප. හොඳයි. ටක්ගල පින්තූරය අඳින්නකෝ. දල පින්තූර අඳින්න මේවයි. අපි අද දවසේ පුලුවන් වේවි අවසන් කරන්න පුෂ්ප විවිධත්වය. ඊළඟ සතිය අපිට බොහෝ විට අවසන් කරන්න පුළුවන් වෙයි මේ මාතෘකාව. සලුත් පාඩමට යන්න පුළුවන් වෙයි. එන් තවමත් අපිත් එක්ක සම්බන්ධ වුණේ නැති ඔයාලා යාළුවෝ ඉන්නවා නම් අපේ ඉඳපු දරුවෝ වෙන්න පුළුවන්, අලුතෙන්ම එන දරුවෝ වෙන්න පුළුවන්. ඒ හැම කෙනෙක්ම දැනුවත් කරන්න පාඩමට සම්බන්ධ වෙන අය. එයාලා කරන්න ඕන දේ මොකද්ද? ඔයගොල්ලෝගේ යාළුවෝ දැනුවත් කළා මෙන්න මේ අංකෙට 0.7යි 6යි 119යි 45යි 43 කියන අංකෙට මොනවාද? 9 මේ අවුරුද්දේ ඉගෙන ගන්න පන්තිය කියන ශ්‍රේණිය කියන එක. ශ්‍රේණිය 7ද 8ද 9ද 10ද 11ද කියන වග 6ද ඒ කියන වග සටහන් කරන්න. ඊට පස්සේ කරන්න ඕන මොකද්ද? පිටබැද්දර හයි ස්ටඩි එකේද එන්නේ අකුරැස්ස විද්‍යාශික දෙන්නේ වැලිපිටියේ සයන්ස් කොලෙජ් එකට දෙන්නේ. එහෙම නැත්නම් අපිට පුළුවන් මේ ලංකාවේ ඕනම ප්‍රදේශයක දරුවන්ට සම්බන්ධ වෙන්න පුළුවන් අපිත් එක්ක. ඒ අය ඔන්ලයින් කියලා දාන්න. ඉතින් අපි දිගටම එයත් එක්කලා පන්තිය කෙරීගෙන යනවා. එහෙම ඉන්න අයට
ඉතින් අපේ ආයතන දරුවන්ට අපි යම් දිනක ආයතන පටන් ගත්තාම අපි ඒගොල්ලොත් එක්ක වැඩ කරගෙන යනවා. හරි එන්න අපි ඔන්න අලුතෙන් දරුවන්ට අපේ ඉඳපු දරුවෝ වෙන්න පුළුවන් අලුත් දරුවෝ වෙන්න පුළුවන් මේ හැම කෙනෙක්ම දැනුවත් කරන්න පන්ති වලට මේ පන්තියට සම්බන්ධ වෙන්න. හොඳයි එහෙනම් අපි පින්තූර ඇඳලා ඉවරයි මේ වෙනකොට. මොනවා ලියමු අපි බැලුවා අපි පුෂ්ප ගොඩක් එකක් තමයි සූර්යකාන්ත ඊගාට බැලුවා රෝස ඊගාට තියෙනවා පොකුරුවද දාස්පෙතියා සීනියාස් මේවා අපිට ගන්න පුළුවන්. හොඳයි ඊගාවට තියෙනවා දලපත්වල වර්ණය අනුව විවිධත්වය. සුදු පැහැති පුෂ්ප තියෙනවා වර්ණවත් දලපත්‍ර සහිත පුෂ්ප තියෙනවා. මේ විදිහට තමයි මේක වර්ග කරන්නේ. වර්ණයෙන් වර්ණයට කියන්න ගියොත් ගොඩාක් තියෙනවානේ වර්ණ. අපි කතා කරන්නේ මොනවද? සුදු පැහැති වර්ණය සහ වෙනත් වර්ණ සහිත පුෂ්ප වශයෙන්. අපි ලියමු සුදු පැහැති දලපත්‍ර සහිත පුෂ්ප. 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 උදාහරණ අපි ලියමු මොනවාද සුදු පාට ඒවා? සුදු රෝස, සුදු නෙළුම්, ඊගාට මිරිස් වල සුදු පාට මල් පිපෙන්නේ. සමහර ප්‍රභේද තියෙනවා හැබැයි සුදු පාට නෙවෙයි. සාමාන්‍යයෙන් බොහෝ මිරිස් වල මල් සුදු පාටයි. ඊගාට මොනවද තියෙන්නේ? වතු සුද්ධ, සමන් පිච්ච, සේපාලිකා මේවා ඔන්න සුදු පාට මල් තියෙන්නේ. සුදු පැහැති පුෂ්ප. ඊගාවට තියෙනවා වෙනත් වර්ණ සහිත පුෂ්ප. වෙනත් වර්ණ වලින් යුක්ත පුෂ්ප. ඒගොල්ලන්ට ලියන්න පුළුවන්. ගොඩාක් දැන් බැලුවා. බලපෑවයින් ලියන්නත් පුළුවන්. විනාඩියක් දෙකක් දෙන්නම් ටක් ගාලා ලියන්න බලන්න. උදායි ලියලා ඇති මොනවාද? රෝස්, රතු රෝස්, වෙනත් රතු, තැඹිලි, ඒ වගේ වර්ණ වලින් කහ ආදී වර්ණ වල රෝස තියෙනවා. ඊගාවට තියෙනවා දැන් අපි බැලුවා රත්මල් තියෙනවා. රතුවද ගොඩාක් ඒවා විවිධ වර්ණ වලින් තියෙන සුදු පාට වදක් තියෙනවා. ඊපස්සේ දාස්පෙතියා, සීනියාස්, වට්ටක්කා, ඊගාවට තියෙනවා පුහුල්, පැටකොළු. එක්කම වෙනත් පාටවල මල් තියෙනවා. හොඳයි එහෙනම් අපි ඊට පස්සේ සුවඳ විහිදුවන සහ විහිදුවන සුවඳ නොමැති සුවඳවත් සහ සුවඳවත් නොවන පුෂ්ප වශයෙන් විවිධත්වය. සුවඳවත් සහ සුවඳවත් නොවන වශයෙන් පුෂ්ප විවිධත්වය. සුවඳවත් සහ සුවඳවත් නොවන වශයෙන් පුෂ්ප විවිධත්වය. සුවඳවත් සහ සුවඳවත් නොවන වශයෙන් පුෂ්ප විවිධත්වය. දැන් බලමු අපි එහෙමනම් මොනවාද කියලා මේ කාරණා. ඒතර කතාව මොකද්ද වෙලා තියෙන්නේ? දැන් සුවඳ හමන මල් කීපයක් ලියන්න බලන්න. ඔයගොල්ලෝ දන්නවා සුවඳ හමන මල්. හොඳයි මොනවාද වෙලා තියෙන්නේ එතකොට? අන්න තියෙනවා ඕලු, නෙළුම්, මානෙල්, සමන් පිච්ච, සේපාලිකා. ඊගාවට තියෙනවා තවත් වද මේ දාස්පෙතියා වදනේ දාස්පෙතියා. ඊගාවට තියෙනවා හාතවාරියා මල්. ඒවා එක්කම සුවඳාමන ඒවා. සුවඳවත්.
සුවඳවත් නැති පුෂ්ප බලමු අපි ඊළඟට. සුවඳ නොමැති පුෂ්ප. මොනවද සුවඳ නැත්තේ? පොඩි වෙලාවක් දෙන්න ලියන්න බලන්න. සුවඳ හමන් නැති ඒවා. හොඳයි බලමු මොනවද කියලා. ඉතින් අපිට සුවඳ හමන් නැතිව ගොඩාක් තියෙනවා. දවස් සුද්ධ, රුක්කත්තන, ඒවයි සුවඳ නැහැ. ඊගාවට බටු මිරිස්, ඒ වගේ මල් වල සුවඳ හමන් නැහැ. ඒ වගේ වයි ඉද්ද ඒත් සුවඳ හමන් නැති මලක්. එමනම් මේ අපි වගේ ගොඩක් තියෙනවා සුවඳ හමන් නැති ඒවා. පාට පරිසරයත් එක්ක ගැටුණාම ඒක අඳුන ගන්න පුළුවන්. පරිසරයෙන් බලන්න ඉතින් ගොඩක් කොහොමද. ඊගාවට තියෙනවානේ තනි මල් සහ පොකුරු මල් ලෙස විවිධත්වය. ලියන්න ඊළඟ තනි මල් සහ පොකුරු මල් ලෙස විවිධත්වය. අපි දැන් කලින් බැලපු පින්තූරවල දැක්කනේ තනි මල් මොනවද පොකුරු මල් මොනවද කියලා දැක්කා. එhmenan මොනවද වෙලා තියෙන්නේ? හොඳයි ඔය අර මං කිව්වේ ඉස්සෙල්ලා ඔය තියෙන්නේ කිතුල් වල පිරිමි මල් තමයි තියෙන්නේ. ඒකෙත් පෙති තුනයි තියෙන්නේ. අනිත් ඔය අපි කෙටි කෙටි වගේ දකින්නේ රේණු. එමනම් ඔන්න ඒකේ විදිය. ඒතර අපි පොකුරු මල් ගැන කතා කළා, පොකුරු නොවන මල් ගැන කතා කළා. ඒක තමයි දැන් අපි ලියාගෙන යන්නේ. නැවත බලන්න අවශ්‍ය වෙන්නේ අපි මොකද පින්තූර රූප රාමු වල බැලුවා දිගටම මල් වල ස්වභාවය කොහොමද කියන එක මල් ගණනාවක් බැලුවානේ. ආයි කාලනාස් කරන්න ඕනේ නැහැ. එහෙනම් තනි මල් කියලා ලියලා උදාහරණ ලියමු අපි ටක් ගාලා. තනි මල්. එතකොට මොනවද තනි මල් තියෙන්නේ? එතකොට අපිට තනි මල් ගන්න පුළුවන් වද තනි මලක් විදිහට තියෙන්නේ. ඊගාවට බාබන්ඩේසියා ඒ තනි මලක් විදිහට තමයි අපිට පේන්න තියෙන. හැබැයි ඒක මතක තියාගන්න පොකුරු මලක් විදිහට ගන්න පුළුවන්. ඒත් අපි බාබන්ඩේසියා පොඩක් නොලියයිමු. පොකුරු මලක ආකාරයට ඔයගොල්ලෝ ලොකු පන්තිවල ගියාපහම ඒක පොකුරු මලක් විදිහට කතා කරනවා. අපි දැනට ඒක මගහරිමු. පෙනුමෙන් ඔයගොල්ලන්ට තනි මලක් විදිහට පෙනී. හරි. ඒතරොන්න මේ මොනවාද කතා කළේ වදමල්. ඊළඟ ඕලු, නෙළුම්, මානෙල් ඒ වගේ ඒවත් මොකද වෙලා තියෙන්නේ? ඒවත් තනි මලක් වගේ පෙනුනට ඒවත් පොකුරු මල් විදිහට තමයි යන්නේ. සා ඒවත් ලියන්න එපා තනි මලක් වගේ පෙනුනට. ඉතින් ඔන්න වදමල තනි මලක් විදිහට තියෙනවා. හොඳයි ඊළඟට ඔන්න බණ්ඩක්කා, වට්ටක්කා, කැකිරි පුහුල් ඒ වගේ ඒවා එක්කම තියෙන්නේ කොහමද? තනි මල් විදිහට තියෙන්නේ. පොකුරු මල් ආකාරයට නෙමෙයි තියෙන්නේ. ඊගාවට ලියන්න පොකුරු මල් විදිහට අපි අර බැලුවා මොනවාද? වත්තු සුද්ධ ඒ වගේම ඉතින් ගියාට පස්සේ අපි ඊළඟට බැලුවා රත්මල් පසප්පි අශෝක කතා කරා. ඊළඟට අරලිය කතා කළා. මේවා එක්කම මොනවාද? පොකුරු මල්. ඒතර අපි අර දැන් අයින් කරපු ප්‍රතික්ෂේප කරපු ඒවා පොකුරු මල් තමයි. සූර්යකාන්ත වගේ එක්කම තනි මලක් වගේ පෙනුනට පිට ගොඩක් එක්ක ඒවත් පොකුරු මල් ගණයට තමයි වැටෙන්නේ. අපි දැනට ඒවයි එහෙම වෙනස හඳුනා ගන්න කතා කරන්නේ නැහැ. දැනට ඒවා නිකන් මතක තියාගන්න. හොඳයි. ඊට පස්සේ අපි සුවඳහමනේව කතා කරා. වර්ණවත්ය කතා කළා. සුදු පාටය කතා කළා. ඊළඟ තියෙනවා පිපෙන වේලාව අනුව විවිධත්වය. විකසිත වෙන අවස් වේලාව අනුව විවිධත්වය. එතකොට තියෙනවා මොනවාද? රාත්‍රියට පිපෙන පුෂ්ප තියෙනවා. රැයට පිපෙන්නේ. නම් රාත්‍රියට පිපෙන පුෂ්ප
මොනවාද රාත්‍රියේ පිපෙන්නේ? ඔව් රාත්‍රියේ පිපෙනවා විශේෂයෙන්ම ඔන්න සමන් පිච්ච ඒ වගේම සේපාලිකා වගේ මල් ඊට පස්සේ කුමුදු මෙන්න මේවා රාත්‍රියේ පිපෙන ඒ වගේම තියෙනවා කඩුකුල් මේවා එක්කම රැට පිපෙන මල්. ඒ රැට පිපෙන මල් ගොඩාක් සුවඳයි. හොඳ සුවඳක් තියෙන රාත්‍රියේ පිපෙන මල්. ඊපස්සේ දහවලට පිපෙන මල් තියෙනවා. පිපෙන වෙලාවක් නැහැ. ඒක ඕන වෙලාවක පිපෙන්න පුළුවන්. එතකොට උදෑසනට පිපෙන මල් තියෙනවානේ. උදෑසන පිපෙන අර රාත්‍රියේ පිපෙන උදෑසන පිපෙන මල් තියෙනවා. උදෑසන කාලේ පිපෙන මල් මොනවාද උදෑසන කාලේ පිපෙන? ඔව් ඕලු නෙළුම් මානෙල් මේවා උදේට පිපෙන මල්. ඒවා හිරු උදාවත් එක්ක පිපෙන්නේ. ඊගාවට සවස පිපෙන මල් තියෙනවා. මොනවාද සවස පිපෙන මල්? එන මාතෘකාව සවසට පිපෙන මල්. හවස් යාමේ පිපෙන්නේ. ඔයගොල්ලෝ හොඳට පරිසරයත් එක්ක ඉන්දියා නම් ඒක බලා ගන්න පුළුවන්. එකක් තමයි මොනවාද? වැටකොළු මල් හවසට පිපෙන්නේ. ඊළඟට තියෙනවා හෙන්දිරික්කා පුෂ්පය. හෙන්දිරික්කා මල්. ඊගාට තියෙන්නේ වෙලාවේ බලපෑමක් නැති විකසිත වෙන පුෂ්ප. නම් කාලයේ බලපෑමකින් තොරව විකසිත වෙන පුෂ්ප. ඒවා ඉතින් ඔය රෝස, ඉත්ත, සමන් මොනවද මේ සේපාලික මේ කටරෝලු මෑ බෝංචි ඒ වගේ ඒවා එක්කම මොකද වෙලා තියෙන්නේ ඒවයි වෙලාවක් නෑ පිපෙන්නේ. එහෙම නිශ්චිත වෙලාවක්. ඉතින් ඒ නිසා ඒ වගේ ඒවා ඉර තියාගෙන ඊළඟට වට්ටක්ක වගේ මලුත් ගොඩක් ලාට උදේට තමයි පිපෙන්නේ. උදේට පිපිලා 10 විතර උඩ පර වෙලා යනවා. ඒක උදේට පිපෙන මල් විදිහට තමයි වැටෙන්නේ. දවස් පුරාම තියෙන්නේ නෑ. හොඳයි එහෙනම් අපි ඔන්න ඒ පුෂ්පවල විවිධ තියෙනවා. මధు ග්‍රන්ථි තියෙන පුෂ්ප තියෙනවා. පැණි ග්‍රන්ථි තියෙන පුෂ්ප. ඒතර විශේෂම ඔය ඕලු නෙළුම් මානෙල් ඒවයි තියෙනවා පැණි තියෙනවා. ඊට පස්සේ ඔය මොනවාද තියෙන්නේ සුවඳහමන මල් වර්ග ගොඩාක් ඒවායේ සමන් පිච්ච වගේ ඒවායේ තියෙනවා සේපාලිකා වගේ ඒවායේ මధు ග්‍රන්ථි පැණි තියෙනවා. පැණි ග්‍රන්ථි තියෙනවා. ඊට පස්සේ රත්මල් ඒ වගේ ඒවායේ ගොඩාක් ඒවායේ රත්මල් මහ රත්මල් ඒවායේ මේ පැණි මధు ග්‍රන්ථි තියෙනවා. පැණි තියෙනවා. හොඳයි නම් අපි එකක් ලියුවා මధు ග්‍රන්ථි සහිත පුෂ්ප කියලා උදාහරණ ටික මම දැන් කියවුණා. ටික සටහන් කරගන්න. හොඳයි එහෙනම් උන්න අපි පුෂ්ප විවිධත්වය ගැන කතා කරමු. ඉතින් හැම දරුවෙක්ම මේවා හරියාකාරව තේරුම් ගන්න තේරුම් අරගෙන නිවැරදිව මේ කටයුතු සිදු කරගන්න. ඒ වගේම තමයි විශේෂයෙන් මතක් කරනවා ඉතින් මේ තාක්ෂණික උපකරණ භාවිතා කරලා අපි මේ අධ්‍යාපනය ලබන අවස්ථාවේ හැබැයි වෙන දේවල් වලට මේක යොදා ගන්න එපා. සමහර දෙමාපියන්ගෙන් මැසිවිලි තිබෙනවා. මොකද්ද? දරුවෝ මේවා තුල අධ්‍යාපනය නොලබා වෙන විවිධ දේවල් කරන්න යනවා කියලා. ඒසයි මට්ටමට වැටෙන්න එපා. ඔයගොල්ලෝගේ ජීවිතේ ඕගොල්ලෝම තමයි සාර්ථක කරගන්න ඕනේ. ඒක නිසා හැම ළමයෙක්ම දැඩි අදිෂ්ඨානයේ යුක්තව මේ වැඩේ කරන්න. ඉතින් විශේෂයෙන්ම අපි ඔයගොල්ලොන්ට මේ පාඩම් සිදු කරන ක්‍රමය මොකද අම්මා තාත්තා ගෙදර ඉන්න ඕන වෙලාවක මේ පාඩමට යන්න පුළුවන් ඒක තමයි හදලා තියෙන්නේ. ඉතින් ඒක නිසා අම්මා තාත්තට වමනානේ දරුවන්ට අම්මා තාත්තා නැති වෙලාවේ දරුවන්ට මේ දුරකථනය දීලා යන්නවා. එහෙම නැත්නම් පරිගණකයේ දීලා යන්නවා අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් අම්මලා තාත්තලා ගෙදර ඉන්න වෙලාවක අපෙන් ලැබෙන ලින්ක් එක පාවිච්චි කරලා දරුවත් එක්ක පන්තිට සහභාගී වෙන්න පුළුවන්. ඒක නිසා මේ ආරක්ෂණ වැඩපිළිවෙළල් අපි බොහෝසේ ක්‍රියාත්මක කරලා තියෙනවා. ඉතින් මගේ පැත්තෙන් මට අමාරු වුණත්, වියදම් අධික වුණත්, ඉතින් ඕගොල්ලෝගේ දරුවෝ ආරක්ෂා කරන්න ඒ අවශ්‍ය හැම වැඩපිළිවෙලක්ම අපි යොදලා තියෙනවා. ඒක නිසා දෙමාපියොත්
පැහැදිලිව මතක තියාගන්න ඔය ලින්ක් එක ආවහම ඕගොල්ලොත් ඉඳලා පන්ති වෙලාවට තමයි මම එවන්නේ. ඉතින් පන්ති වෙලාවට ඕගොල්ලන්ට රැඳිලා ඉන්න බැරි නම් මොකද කරන්න තියෙන්නේ? ඕගොල්ලන්ට පහසු වෙලාවක ලින්ක් එක පාවිච්චි කරලා දරුවොත් එක්ක පන්තිට සහභාගී වෙන්න. ඉතින් මම ඒකයි ගොඩක් වෙලාවට ලින්ක් එක අයින් කරන්නේ නැත්තේ. ඒක හැමම තියලා තියෙනවා. ඉතින් බොහෝ ගුරුවරු නම් එහෙම නැහැ. පන්ති වෙලාවට ලින්ක් එක දැම්ම අයින් කළා. ඉතින් පන්ති වෙලාවට ගියේ නැත්නම් පන්තිය නැහැ. ඒ වගේ ගැටලු ඇති කරලා නැත්තේ ඔයගොල්ලෝගේ පැත්තෙන් දරුවෝගේ පැත්තෙන් හිතලා. එහෙනම් ඉතින් කවුරුත් එකතු වෙලා මේ වැඩේ හරියට කරගන්න අධ්‍යාපනයේ මංපෙත් විවර කරගෙන ඉස්සරහට යන්න උත්සාහ කරන්න. මොනවායි අපි අද දවසේ ඔබේ නිවහනෙන් සමුගන්නවා. අපි ලබන සතියේ මේ ආකාරයටම ඔබේ නිවහනට එනවා. ලබන සතියේ මාතෘකාව තියෙන්නේ පලහා බීජ ව්‍යාප්තිය. පලහා බීජ ව්‍යාප්තිය. ඉතින් මේකේ තියෙනවා විවිධ බීජ වර්ග තියෙනවා. මම කීපයක් කියනවා. ඔයගොල්ලෝ සොයා ගන්න පුළුවන් ඒවා පරිසරයෙන් හොයාගන්න. හොර වගේ ඒවා. ඊපස්සේ තොටිල, ගම්මාළු, ඊපස්සේ මාර, ඔලින්ද, ඊගාවට පුවක්, ඒ වගේ පෙරළු ඒ වගේ හොයා ගන්න පුළුවන් පලහා බීජ ටිකක් හොයලා තියාගන්න. තෙල් එරළු ඒ වගේ කීපයක් හොයලා තියාගන්න. අපි ඒවත් එක්කලා මේක සාකච්ඡා කරනවා. ඉතින් අපි රූපරාම පුළුවන් තරම් පාට පෙන්වන්න උත්සාහ කරනවා සජීවීකරණය කරන්න. ඉතින් ඕගොල්ලෝගේ අතේ තිබුණොත් තමයි මේක ඕගොල්ලෝ අතින් ස්පර්ශ කළ බැලුවොත් තමයි ඔයාට මේකේ දැනුම තහවුරු වෙන්නේ. මොකද විද්‍යාව කියන්නේ ප්‍රැක්ටිකල් කියන පාඩමක් නේ. නිකන් නැතුව කතා කරලා වැඩක් නෙවෙයි. නිසා තමයි පුළුවන් තරම් මේ ප්‍රායෝගික පැත්ත පෙන්වමින් කාලේ ටිකක් වැඩිපුර ගියා. ඒ ප්‍රායෝගික පැත්ත පෙන්වමින් මේ කටයුතු කරන්නේ ඒකයි. හොඳයි එහෙනම් මාතෘකාව ලිව්වා. අපි එවන ආදට සමුගෙන යනවා. ලබන සතියේත් අපි ආලිහුම් සෝදායි සතියක් සමඩ ප්‍රාර්ථනා කරනවා.